මට සීට ආස එක රවුම් ගහන අර. ඔව් ඔව් ඔව්. අම්මට ඌ. ආ ආ අම්මෝ යන්න යන්න නාසකේ අම්මෝ. ඒ ඉක්මනට ලං කරන් ඕකේ දාගන්න හුඩ් ප්‍රූෆ් එක දාගන්න ඔව් ඕකේ. වතුර ටික. ඉක්මනට ලං කරන්. ඒක අල්ලන්න බැරි වෙයිද බන්ද? මොකද්ද? ඉවරද වතුර ටෝක් කියන්නේ? අන්න දැන් තියන් ඕකගේ අත කැඩෙන්න. හරි හරි හරි. ලං කරා ලං කරා ලං කරා ලං කරා ලං කරා ලං කරා ලං කරා. ඔයි කොහොමද? අත අත කඩන්න අත කැඩෙන්න ගහන්න බලන්. ලොල් ඇත්තමයි. අත පය අත පය තියාගෙන ඩ්‍රයිව් කරන්න ඕනේ. හරිද? ඩ්‍රයිව් කරද්දි. ආ වාහන හොඳට එළවනවා කේස් වල මොකද්ද මේ කරගත්ත විනාශ? දැන් මචං ඒ කොහොම මෝඩ එළදෙනත් එක්ක වරෙන්කො මෙතන. හොඳ හොඳ වාහනේ නෑ. හරි හරි මගේ රෝද ඉවරයි නේද? නෑ. ඉතින් වැඩක් කරා. දොරත් ඉවරයි. ආ දොර පොඩ්ඩක් ඉතින් දන්නේ නැද්ද? අප්පට දොර මෙහෙමයි, නෑ, නෑ. අපි හැප්පුවෙත් නෑ වාහනේට දෝදේ දොරහන් ඇරියෙත් නෑ. මොනවත් ඔයා කරේ නෑ. මම නෑ මම පිටිපස්ස බලාගෙන කරේ ඇවිල්ලා නෑ. දික් කරන් හිටියා මතකයි මට පොල් පේනවා ළඟ ළඟ. ඔයාට බලන්න අර තප්පුවක්වත් දෙන්න ගන්න අර. බලද්දි පොල් ගහයි. මං හිතන්නේ මේ තව උඩට දාලා නම් තල්ලුවක් දැම්ම ඔයා. ඒ thank you. ආය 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 නෑ ආය. හිර කරන්න එපා. යන්න පුළුවන් වෙද්දි හිර කරනවද මන් දන්නේ. අර සර් හිර කරනවා. නෑ නෑ උදව් කරා. තවනේ කරන්නේ පේන්නේ නැද්ද? උදව් කරන්නේ හ්ම්. ඩ්‍රයිවර් නිකෝ නම් තමයි ඒ හිර කරන්නේ. ආන්න දැක්කා. ආ දැක්කද? ඩ්‍රයිවර් නිකෝ නම් තමයි හිර කරන්නේ මේ. ආ. යකෝ තෝට මාව නිකන් පේනවා. ඔය වාහනේ වාහනයක් කියන එකක් තියෙනවා. ආ මතක් වුණා නම් කමක් නෑ. ඔය උනේ. මේ මුට මාව පේනවද කොහෙද මේ මොකෙද්ද මේ විදුලි හදෙක් වගේ විදුලිය දෙන්නේ. විදුලි නාදෙක්. විදුලි හදෙද්ද මම හොඳ වැඩේ. එතන අර අර කිට වැටුණා කියලා. ඌ හිතුවා මට මිස් වුණා කියලා මං හරිද? ඈ? අබ්බෝ. අනෝ හරි හරි. මේ ඔයාගේ මේ වාහනේ ඩිකියේ හෝමින් ලොන්චර් එකක් එහෙම නෑ නේ. නෑනේ. ෆයර් ලොන්චර් එකක් විතරයි තියෙන්නේ. යන්න බෑ නෑ අමාරුයි.